ආයුබෝවන් කියලා පිළිගන්නවා සියලුම දෙනාම. ඉතින් අද චූටි දෙයක් ඔයාලට ඉක්මනින් කියන්න ආවේ. ඉතින් අද ඇවිල්ලා ජූනි 5 වෙනිදා දැන් වෙලාව 6:31යි. ඉතින් ඔයාලා දන්නවා මේ තෙමු කියලා ඇප් එකක් තියෙනවා. මේකේ අපිට අද දවසේ ෆ්‍රී අයිටම් 4ක් ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් මේක දැනගත්ත ගමන් මම මේ වීඩියෝ එක හදන්නේ. ඉතින් චූටි වෙලාවක් තමයි තියෙන්නේ මේක. ඔයාලටත් ෆ්‍රී අයිටම් 4ක් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් කිසිම මුදලක් ගෙවන්න නැතුව. ඉතින් තව පැය 5ක විතර කාලයක් තියෙන මේ වීඩියෝ එක බලපු ගමන් ඔයා මේ ඇප්ලිකේෂන් එකේ රෙජිස්ටර් වෙන්න. ඉතින් මේ වීඩියෝ එක අර ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ ඔයාලා මට කමෙන්ට් කරන කමෙන්ට් සෙක්ෂන් එකේ ඇති ලින්ක් එකක්. ඔයා ඒ ලින්ක් එක උඩ ක්ලික් කරන්න. මෙන්න මේ වගේ ලින්ක් එකක් තමයි තියෙන්නේ. මං වීඩියෝ එක යටින් සහ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නම්. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන් පේජ් එකකට. ඊට පස්සේ මෙන්න මේ පේජ් එක ලෝඩ් වුණාට පස්සේ ඔයාට මෙන්න මෙතන යටින් තියෙනවා ඩවුන්ලෝඩ් තෙමු කියලා. ඊට පස්සේ ඔයා මෙන්න මේක මේ විදිහට ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයා Play Store එකට යනවා. Play Store එකට ගියාට පස්සේ මේ තෙමු ඇප් එක ඔයා මේ විදිහට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ඉන්ස්ටෝල් වෙනවා. ඉතින් මේක මේ දැනගත්ත ගමන් තමයි මේ මං ඔයාත් එක්ක මේ ෂෙයා කරගන්නේ. ඉතින් ඉක්මන් කරන්න වීඩියෝ එක දැක්ක ගමන් මේක ඩවුන්ලෝඩ් කරලා මේ විදිහට හදාගන්න. ඉතින් බලමු අපි මේක මේ විදිහට දැන් ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වෙච්ච ගමන් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේක අනිවාර්යයෙන්ම මේ ලැබෙන දෙයක්. මේක නොලැබී ඉන්නේ නෑ. අනිවාර්යයෙන්ම ලැබෙනවා. අයිටම් 4ක් ඔයාලට කැමති අයිටම් 4ක් ඉලෙක්ට්‍රික් අයිටම්, එතකොට වෙන්ඩර් අයිටම් 4ක් ඔයාලට කරලා ඔයාගේ ඇඩ්‍රස් එක ලබා දුන්නාට පස්සේ ඔයාලට ගෙදරටම ඩෙලිවරි කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඇප් එක ඩවුන්ලෝඩ් වුණා. විදිහට ඇප් එක ඕපන් නම් මෙතනින් මං ඕපන් කරගන්නවා. රයිට්. ඊට පස්සේ මෙන්න මේ විදිහට තෙමු කියලා වැටිලා ඇප් එක ඕපන් වෙනවා. මෙන්න මේ විදිහට. රයිට්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ලෝඩින් එකක් එනවා. ඊට පස්සේ ඔයාගේ මේල් එක තෝරන්න එනවා. ඉතින් ඔයා තෙමු එකේ කලින් ඇකවුන්ට් හදලා තියෙනවා නම් ඒ හදලා තියෙන මේල් එක දෙන්න එපා. හදලා නැති මේල් එකක් මේ විදිහට සිලෙක්ට් කරගන්න. රයිට්. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම මගේ මේල් එකක් මම මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මෙහෙම ලෝඩ් වෙනවා. රයිට්, අපි බලමු. රයිට්. ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඇලෝ කරන්න ආවොත් ඇලෝ කරගන්න. රයිට්. ඇලෝ කර මේක ඇත්තටම මාර මොකද වෙන්නේ ආරංචි වෙච්ච එක හදන්නේ ඔයාලා මේක ඕඩර් කරගන්න. ඉතින් නම් කියලා මේවා කරගන්න එපා. මොකද ඔයාලට වෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන්. චූටි වෙලාවක් යනවා මේක මොකද ගොඩක් කට්ටිය රෙජිස්ටර් වෙනවනේ මේකේ. ඒක ඇප් එක පොඩ්ඩක් බිසි වෙනවා. බලමු මෙන්න මේ අපිට පුළුවන්. රයිට්, ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි එන්නේ. මෙතන තියෙනවා ඔයාලට ෆ්‍රී අයිටම්. මේ කැමති අයිටම් එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේ කැමති අයිටම් එක උඩ මේ ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම බලා ගන්න පුළුවන්. ලෝඩින් වෙනවා. රයිට්, ඊට පස්සේ ඔයාලට මේකේ අපි කැමති ඔය ලාජ් එකද එහෙම දාලා මේ විදිහට මෙතන pick the gift කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔන්න එක ගිෆ්ට් එකක් ඇඩ් වුණා කියලා මේ මැසේජ් එකක් එනවා. ඊට පස්සේ දෙවෙනි එක මං තව එකක් ඇඩ් කරගන්නම්. රයිට්, මෙන්න මේ විදිහට මං ගිෆ්ට් එක ඇඩ් කරගන්නවා. රයිට්, හරි, ඒකත් ඇඩ් වුණා. අපි තව එකක් ඇඩ් කරගමු. ඊට මං ඇඩ් කරගන්නවා. අයිටම් 4ක් පුළුවන්. මං මේ විදිහට ඇඩ් කරගත්තා. රයිට්, අපිට තව එක අයිටම් එකක් ඇඩ් කරගන්න පුළුවන්. රයිට්, මම මේ විදිහට මොන හරි ඔයාලට පෙන්වන්න ඕන නිසා මං අයිටම් ටික ඇඩ් කරගන්නවා මේ විදිහට. රයිට්, මේ විදිහට ඇඩ් කරගත්තා. ඔන්න අයිටම් 4 දැන් සිලෙක්ට් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන ඇඩ්‍රස් එක ගහන්න කියලා එනවා. එතකොට ඔයාලට මෙතන ඇඩ්‍රස් එක අපිට මෙතන ටයිප් කරගන්න පුළුවන්. මහා ලොකු දෙයක් මෙතන ඇඩ්‍රස් ටයිප් කරන්න නෑ. මේ ඔයාගේ ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර් එකයි ඒ ටික තමයි දාන්න තියෙන්නේ. දාලා නම දාන්න තියෙනවා. දාලා ඔයා එක ඇඩ්‍රස් එක කන්ෆර්ම් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ෆ්‍රී අයිටම් ටික ඔයාට බලා ගන්න පුළුවන් ඔයා සිලෙක්ට් කරපු අයිටම් ටික. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට කොයින් ටිකක් ඇඩ් වෙනවා ඔටෝමැටිකලි. ඔයාට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම පෙන්නන්නම් ඊගාට මොකද්ද තියෙන ප්‍රොසෙස් එක කියලා. රයිට්, මෙන්න මේ විදිහට.. අපිට ඇඩ් වෙනවා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාට මේ එන මැසේජ් ටික ඔයා ඕකේ කරගෙන යන්න ඉස්සරහට. ඔන්න බලන්න මට දැන් මේ කොයින් ටික ඇඩ් වෙන හැටි බලා ගන්න පුළුවන්. ඔන්න 726 745ක් වුණා. ඊට පස්සේ මෙන්න මෙහෙම එකක් ආවොත් මෙතන කොයින් කියන එකක් උඩ ක්ලික් කරන්න. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔන්න එතනත් කොයින් ටිකක් ඔයාට එකතු වුණා. රයිට්. ඔන්න බලා ගන්න එතනත් කොයින් එකක් එකතු වුණා. දැන් 804යි. තව අපිට කොයින් ඇඩ් වෙනවා. රයිට් අපි බලමු. රයිට්. ඔන්න තවත් කොයින් හැදෙනවා. රයිට් තව අපිට 196ක් කොයින් ඕනේ. රයිට් ඒකත් අපි කලෙක්ට් කරගමු. රයිට්. ඔන්න ඔය විදිහට කොයින් ටික හැදෙනවා බලා ගන්න පුළුවන්. රයිට්. තව හැදෙනවා එක්ස්චේන්ජ් බෝනස්. ඉක්මන් කරන්න, ඉක්මන් කරොත් තමයි ගන්න පුළුවන්. තව පැය 4ක් 5ක් වගේ කාලයක් තියෙන්නේ. මේ ඔක්කොටම ඔයා සිලෙක්ට් කරපු අයිටම් වලට මේ කොයින් ටිකක් එකතු වෙනවා. ඔයාලට පේනවා ඇති නේද මේ කොයින් ඔන්න දැන් මෙන්න මේ ගාන එකතු වුණා. මේක කලෙක්ට් කරගන්න. එහෙම කොයින් එකතු වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන දැන් ඔයාලට තව කොයින් 29ක් ඕන මේ අයිටම් ටික ගෙන්න ගන්න. ඊට පස්සේ ඔයාලට මේ WhatsApp කියලා තියෙන්නේ. WhatsApp එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක යාළුවෝ අතර ෂෙයා කරන්න. දැන් මෙතනට ගිහිල්ලා WhatsApp කියන එකට ගිහිල්ලා මෙතන මේ WhatsApp එකට ක්ලික් කරාට පස්සේ මේ ලින්ක් එක ෂෙයා කරන්න පුළුවන්. ඉතින් මේ ලින්ක් එක ෂෙයා කරාට පස්සේ ඒ යාළුවෝ මේ ලින්ක් එක රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට මේ කොයින් 29 සපුරා ගන්න පුළුවන්. ඒක කොයින් 29 ඔයා ගත්තට පස්සේ ඔයාලට මේ අයිටම් ඔක්කොම ෆ්‍රී ඔයාලගේ ගෙදරට ඩෙලිවර් කරගන්න පුළුවන්. ඉතින් මේක මහ ලොකු වැඩක් නෙවෙයි. ඔයාලගේ යාළුවෝ ඉන්වයිට් කරන්න තියෙන්නේ. සාමාන්‍ය යාළුවෝ 4 දෙනෙක් විතර ඉන්වයිට් කරාට පස්සේ ඔයාලට මේ ෆ්‍රී අයිටම් ටික ගෙන්න ගන්න පුළුවන්. ඉතින් WhatsApp එකෙන් පුළුවන්, Messenger වලින් පුළුවන්. ඔයා මේ ලින්ක් එක යාළුවෝ 4-5 දෙනෙකුට ෂෙයා කරලා ඔයා කියන්න මේ ඇප් එකේ රෙජිස්ටර් වෙන්න කියලා. රෙජිස්ටර් වෙච්ච ගමන් ඔයාලට මේ ෆ්‍රී අයිටම් ටික ඔක්කොම ඔයාලගේ ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඉක්මන් කරන්න, බල බලා ඉන්න එපා. ඔයාලට තියෙන මේ ලින්ක් එක ෂෙයා කරන්න විතරයි. ඉතින් ඔන්න මේක දැනගත්ත ගමන් තමයි වීඩියෝ එක අරන් ආවේ. එහෙනම් ඉක්මන් කරලා මේ වීඩියෝ එකේ බලලා මේක රෙජිස්ටර් වෙන්න. හරි එහෙනම් බොහොම ස්තුතියි..